සකබ යාළු හැමෝටම ඉතින් මම අද කරන්න හදන්නේ බ්‍රෝකන් ග්ලාස් ඉෆෙක්ට් එකක් මම මේ වගේ ඉමේජ් එකක් තෝරගෙන තිනවා මම මේ බ්‍රෝකන් ග්ලාස් ඉමේජ් එකක් අරගෙන තිනවා Google එකෙන් ඔයාලට තෝරන තැන සර්ච් කරලා අරගන්න පුළුවන් ඒ වගේ ඉමේජස් බ්‍රෝකන් ග්ලාස් ඉමේජස් කියලා සර්ච් කරා නම් මේ වගේ ඉමේජස් ගන්න පුළුවන් හරි අපි බලමු කොහොමද මේක වැඩේ කරන්නේ කියලා මේ විදිහට මම ගත්තේ මේ ගත්තේ ඉමේජ් එක උඩට මම මෙන්න මේ බ්‍රෝකන් ග්ලාස් ඉමේජ් එක ඇදලා දා ගන්නවා අපි එකට පාවිච්චි කරන මෙතන මූව් ටූල් එක මේ විදිහට ඇදලා දා ගන්නට සම මේක ෆුල් ස්ක්‍රීන් දාගෙන ඉන්නවා මම මේ විදිහට සෙට් කරගන්නවා ඉමේජ් එක ගන්නටම සෙට් වෙනවා ඉන්ටර්නෙට් එකේ මම ෆොටෝ දෙක ගත්තේ ඒ නිසා දෙකම එකම පික්සල් වලට දීන්නේ ඊට පස්සේ අපි කරන්නේ මේ මෙන්න මේකෙම අපි බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකේම ඩුප්ලිකේට් ලේයක් අරගන මුලින්ම ඒක අපි අරගෙන තියාගන්න ඕනේ ඉතින් තියාගෙන ඉවරලා මම ඊට පස්සේ ගන්න පෙන් ටූල් එක අරගන්න වෙන මේ විදියට පෙන් ටූල් එක අරගෙන ඉවරලා මෙන්න මේක අරන් මම මේ බ්‍රෝකන් ඒරියාස් ටික එකින් එකට වෙන් කරගන්න මේ විදියට මම ඔයාලට කියලා දෙන්නම් අපි මෙන්න මෙතන ඔයාලට වෙන ලේයර්ස් වල ලේයර් බලට් එකේ හරිනවන පාත්ස් කියලා දෙනවා මෙතන මේක ඔයාලට පෙන්වන්නේ නැත්නම් මේ වින්ඩෝ වලට කියලා වින්ඩෝ එකේ පහළ දෙනවා පාත්ස් කියලා ඉතින් පාත් වලට යන්න ගිහිල්ලා අපි මේ කැලි එකින් එකටම අපි වෙන් කරගන්න ඕන මේ අපිට මේ ගොඩක්ම අවශ්‍ය වෙන්නේ මේ සමහර ඒරියාස් අපි ගොඩක් මේ අවශ්‍යම ටික අපි මේ විදිහට වෙන් කරගන්න ඕන පාත් වලට වෙන් කරා මෙතන මෙතන වලට පේන විදිහ ලේ බලට් එකේ පහළම පේනවා මෙතන නිව් කියලා එකක් මෙතෙන් තමයි පාත් එකට මුලින්ම නිව් පාත් එකක් ගන්න අපි ඒ ක්ලික් කරාම මේ විදිහට වලට පාත් එකක් පේනවා ඊට පස්සේ අපි කරන්නේ පෙන් ටූල් එකෙන් මෙන්න මේ විදිහට ක්ලික් කරලා සිලෙක්ට් කරලා අපි අඳිනවා අපේ පාත් එක අපිට ඕන විදිහට මෙන්න මේ විදිහට බ්‍රෝකන් කරන විදිහට රයිට් එකතු කරලා මෙන්න මේ සිලෙක්ෂන් මේ විදිහට තියෙන සිලෙක්ෂන් බටන් එක ගෙබ්බෙන් පස්සේ පාත් එක ඔටෝමැටිකලි මෙතනට වැටෙනවා ඊට පස්සේ අපි මේ සිලෙක්ෂන් එක අයින් කරනවා සිලෙක්ටර ඩිසිලෙක්ට් කියලා දිනවා මම මේ ඔයාලට මේ කරන දේවල් මේ ෆොටෝෂොප් සම්බන්ධව මේ ටූල්ස් භාවිතා කරන විදිය සහ මේ ඔප්ෂන් අරගන්න විදිය මම කලින් වීඩියෝ එකක් කරලා තියෙයි ෆොටෝෂොප් බිගිනර්ස් කියලා අන්නේ වීඩියෝ එක ඉවර වෙන බලන්න ඔයාලට මේ ෆොටෝෂොප් නොදන්න අයටත් ඉගෙන ගන්න පුළුවන් ඒ විදිහට තමයි ටූල්ස් හසුරුවන්නේ ඊට පස්සේ මම එක පාත් එකක් මේ විදිහට අරන් මේ කොටස අපි ඊළඟ මේ කොටස ගන්න හදන එකටත් අර විදිහටම මේ තියෙන නියු පාත් එකක් අරගෙන ඉන්නලා පෙන් ටූල් එකෙන් මෙන්න මේ විදිහට අඳිනවා ඒකෙත් අපි සිලෙක්ෂන් එක අයින් කරගන්න මෙහෙම කරලා ආයෙත් මම නිව් පාත් එකක් යනවා ඒකත් අර විදිහට මේ විදිහටම අඳිනවා හරි මම මේ විදිහට පාත් 6ක් අරගෙන තියෙනවා මෙන්න මේ කොටස් ටික විතරක් මම මේකත් 6 කොටසක් දිනවා මෙන්න මේකත් අරගන්නවා 7 වෙනි පාත් එක විදිහට ඒ විදිහට ආයෙත් අරගෙන මම පාත් 7ක් කරන් තියෙනවා ඊට පස්සේ අපි කරන්නේ අපි ආයෙත් යන ලේයර්ස් ලේ පැලට් එක ලේ පැලට් එකට ගිහිල්ලා මේ බෑග්ග්‍රවුන්ඩ් කොපි ලේ කියන ලේ එකත් එක්ක මම මෙතන පාත් 7ක් ගත්ත නිසා මේක කොපි කරගන්න ඕන තව 6කට ඒතකොට මේකත් එක්ක අපිට 7ක් තියෙනවා කොපි කරගන්න ඕන ඩුප්ලිකේට් ලේ එකේ රයිට් ක්ලික් කරලා යන්න පුළුවන් මෙහෙම එහෙම නැත්නම් කීබෝඩ් එකෙන් කන්ට්‍රෝල් එකක් කන්ට්‍රෝල් බටන් එකත් එක්කම J කියන අකුර ප්‍රෙස් කරාම ඔයාලට මේ විදිහට කොපිස් අරගන්න පුළුවන් හත වෙනකම් මේ විදිහට මේ එක 2 3 4 5 6 7 කියලා තියෙනවා. ඊස් අපි ආයි කරන්නේ මේ පාත් වල දෙනවා. පාත් වල කියලා අපි මෙතන පළවෙනි පාත්ය සිලෙක්ට් කරගන්නවා. කීබෝඩ් එකේ control button එක press කරගෙන මේන මෙතන මෙතන image එක click කරාම අපේ selection එක automatically ආයි වැටෙනවා. ඊට පස්සේ ගන්න layers වලට ගිහිල්ලා background copy කියන පළවෙනි එක අරගෙන ඉවරලා මෙන්න මෙතන mask එකක් දෙනවා. ඒ විදිහට දෙවෙනි එකත් control press කරලා ක්ලික් කරලා මේකෙ දෙවෙනි ලේයර් එක ක්ලික් කරලා මාස්ක් එකක් දෙනවා. අන්න ඒ විදිහට මේ අපි මේ ලේයර්ස් ඔක්කොම ටික පාත් ටික ලේයර්ස් වලට කඩා ගන්නවා. ඒ අංකයට අදාළම ලේයර් එක ගන්න. එතකොට ඔයාලට පැටලෙන්නේ නැහැ, වරදින්නේ නැහැ.
අන්න මම මේ දැන් හතම ඒ විදිහට ප්ලේ මාස්ටර් හදා. ඊට පස්සේ ඔයාලට පේනද මේ ලේ එකත් එක්ක ඉමේජ් එකේ තියෙන ලොක් එක අපි මේ ලොක් එක ඔක්කොම ක්ලික් කරලා අයින් කරගන්න ඕන. අන්න ලොක් ඒ විදිහ ලොක් ටික ඔක්කොම අයින් කරගන්න ඕන. අයින් කරගෙන ඉවරලා අපි කරන්නේ මේතන ඔයාලට පේනද මම කලින්ම ගනිමුනේ බ්‍රෝකන් ඉමේජ් එක. බ්‍රෝකන් ඉමේජ් එක අපි මම මේක සිලෙක්ට් කරලා ඉවරලා ඊට පස්සේ මම කරන්නේ මේතන channel කියලා ඔයාලට පෙන්වන දේ මේ විදිහට පෙන්නාවි ලේබල් එකට ගියම ඒක වෙන්නේ RGB කියන ලේයර් එකට මෙන්න මෙතන ඉමේජ් එක අර විදිහට කන්ට්‍රෝල් බටන් එක ප්‍රෙස් කරගෙනම ක්ලික් කරන්න. එතකොට ඔයාලට පේනද මෙන්න මේ විදිහට සිලෙක්ෂන් එකක් වැටෙනවා බ්‍රෝකන් ඒරියාස් ටික විතරයි. අපි ලේයර් අපි ඉඩියස් වලට ගිහිල්ලා කන්ට්‍රෝල් J ප්‍රෙස් කරලා අපි ගන්න ඔයගේ ඩුප්ලිකේට් ලේයර් එකක් ලේයර් එකට මෙන්න මේ ටික විතර සිලෙක්ෂන් ඒරියා එක විතරයි. මේ විදිහට. ඊට පස්සේ අපි ගන්න මෙන්න මේ ලේයර් 1 කියන එක අයින් කරනවා. අයින් කරන වාරේ මේ වගේ ඉමේජස් ටික පේන්න ආවි. පෙන්නුවට අපිට දැන් මේක ග්ලාස් එක බ්‍රෝකන් වුණාවට අපේ මූණේ විදිහටම පේන්නේ නැහැ. අපි කරන්නේ ඊට පස්සේ මේ එක එක ඒරියාස් ටික වෙන මෙතන තියෙන බෑග්ග්‍රවුන්ඩ් කෝපි සේව් කරන එක. අපි මේ දේ එහා මෙහාට එක මූව් කරගන්න ඕන. ඒ විදිහට තමයි පේන්නේ අපිට. මේ විදිහට ඉමේජ් එක අපි දැන් ග්ලාස් එකෙන් ඇත්තටම බ්‍රෝකන් වෙච්ච මිනිච්ච ග්ලාස් එකෙන් ප්‍රේණ විදිහට ඔයාලට පෙන්වනවා ඇති. පේනවා ඇති බලන්න මෙන්න මේ විදිහට තමයි අපි බ්‍රෝකන් ඉමේජ් එකක් හදන්නේ. මං හිතනවා ඔයාලට මම වීඩියෝ එක මං කියලා දීපිට තේරෙන්නේ නැති කියලා. එහෙම නොතේරෙන තැනක් තිබුණොත් මට පහලින් කමෙන්ට් වලින් කමෙන්ට් එකකින් දාලා මම අහන්න කොහොමද මේ දේවල් කරන්න කියලා. ඉතින් මම මේ කරපු වීඩියෝ එක වගේම මගේ channel එකේ මම කරන අනිත් වීඩියෝස් උත් කරපු වීඩියෝස් උත් ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් මගේ channel එක subscribe කරන්න. subscribe කරලා ඉස්සරහින් තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලට notify වෙයි මම අලුතෙන් වීඩියෝ එකක් upload කරාම මේ විදිහට වීඩියෝ එකක් upload කරලා තියෙනවා. ඒක එතකොට ඔයාලට එළිමේක ඉක්මනින්ම බලන්න පුළුවන්.